මම ඕගොල්ලන්ට ගේන ව්ලොග්ස් කරන්න මට තව මයික් එකක් අවශ්‍ය වෙලා තියෙනවා. මම හිතුවා DJI brand එකකින් ගන්න. බලමු DJI mic එකක් කීයක් වෙයිද කියලා. මයික් එක ගන්න යන්නේ ආගෝස් එකෙන්. ආගෝස් සයිට් එකට ගිහිල්ලා බලමු. මං ඒකේ සර්ච් බාර් එකේ DJI mic කියලා සර්ච් කරනවා. ඔව්, පැය 24 ඇතුළත 23 දෙනෙක් ඕඩර් කරලා තියෙනවා මයික්ස්. මේකේ පෙන්නනවා 1 mic, 2 mic and 3 mic. මට අවශ්‍ය වෙන්නේ 2 mic set එක. මේ තියෙන්නේ රිසීවර් එක. මේ සෙට් එක පවුන් 65යි. මං දවස් 3කට විතර කලින් බලද්දී 99ට තිබුණේ. මේ දවස්වල ඔෆර් එකක් යනවා. මේ තියෙන්නේ 99 තියෙද්දි මම ෆොටෝ එකක් ගහගත්ත එක. ඔෆර් එක නැති වෙන්න කලින් අද කොහොම හරි ගන්න ඕන. ඒකයි මගේ ටාගට් එක. මයික් එක ගෙනාවන් පස්සේ අන්බොක්ස් වීඩියෝ එකක් දාන්න. දැන් මං ආවා සේන්ස්බරි එක ඇතුලේ තියෙන ආගොස් එකට. ගෙදර ඉඳලා බලාගෙන ආපු නිසා දැන් මට කෙලින්ම ස්ක්‍රීන් එකෙන් ඕඩර් එක ප්ලේස් කරන්න පුළුවන්. මෙතන ඊමේල් එක දැම්මන් පස්සේ ඊමේල් එකට ඒ පර්චේස් ඩීටේල්ස් ඔක්කොම එනවා. නෙක්ටා කාඩ් එක තියෙන හින්දා නෙක්ටා පොයින්ට්ස් උත් ඇඩ් වෙනවා. මට තියෙනවා buy now pay later option එක. ඒ හින්දා මම දැන් ඇත්තටම ගෙවන්නේ නෑ. මට මේක මාස 12ක් ඇතුළත ගෙවන්න පුළුවන්. පොලිය කිසිම ගාණක් වැඩි වෙන්නේ නෑ. ඒ ගාණම මාස 12 ඇතුළත ගෙවන්න පුළුවන්. මං දැන් කවුන්ටරේට ආවා. ඔය පිටිපස්සෙන් පේන්න තියෙන ආගෝස් එකේ තියෙන බඩු. ඔන්ලයින් සර්විස් එකක් නේ තියෙන්නේ. ස්ක්‍රීන් එකෙන් අපිටම තෝරලා ඕඩර් එක ප්ලේස් කරන්න තියෙන්නේ. එතකොට සේල්ස් ඇසිස්ටන්ට් ඒ අදාළ භාණ්ඩය අපිට ගෙනල්ලා දෙනවා. ඔන්න මගේ අතට භාණ්ඩය හම්බුණා. පැකින් එකත් හොඳටම තියෙනවා. මේක අන්බොක්ස් කරලා බලනකම්ම නිවිහැනහිල්ලක් නෑ. අපි ඉක්මනට යමු. මං ඒකේ අන්බොක්සිං වීඩියෝ එකත් ගේන්නම්.